भुला देना मुझे है अलविदा तुझे, तुझे जीना है मेरे बिना। බොහෝ කාර්යබහුල දවසක් නිමා කරලා නිදාගන්න කාමරයට ගියපු සයුරි එදා රෑ හොඳටෝම අඬලා අඬලා නිදාගත්තේ පාන්දර 1:15ට 2ට විතර. ඇය ආයෙත් පාන්දර 3ට විතර ඇහැරෙනවා ලොකු පපුවේ කැක්කුමකුත් එක්ක. ඇඳේ එහාට මෙහාට පෙරළි පෙරළි මුළු රෑම නිදි නැතිව ගියපු ඇයට ඔන්න පාන්දර 5:15 වගේ වෙද්දි ආයෙත් නින්ද යනවා. සයුරිට වගේ දවස් ඔයාලටත් තිබිලා තියෙනවද? ඒ සේරම ප්‍රශ්න ටිකකට අමතක කරලා දාලා එනවද මාත් එක්ක මේ ලස්සන ගුරු පාර දිගේ ඉස්සරහට ටිකක් ඇවිදගෙන යන්න? පාට පාටින් හැඩවුණු මල් ලෝකයක්. මගේ ඇඟේ වැදීගෙන ඈතට ඇදෙන මේ සිසිල් සුළඟ හරිම නැවුම්. පොළවට මං තියන අඩියක් අඩියක් ගානේ මට දැනෙන්නේ පුදුම සැහැල්ලුවක්. කොළ පාට ගස් අතරින් නිල් පාටට දිලිසෙන අහස මං දිහා බලන් ඉන්නවා වගේ මට දැනුණා. හරියට එයා මට මොනා හරි කියන්න හදනවා වගේ. පරවුණු මල් කොළ ඉරිදැලිලා වේලිලා ගිහින් තියෙනවා දැකලා මීමැස්සොත් ඒ දිහා බලන්නෙවත් නැතිව ආපිට හැරිලා යනවා මං දැක්කා. පාට පාටින් හැඩවෙලා සුවඳ පතුරන මල් පඳුර අස්සේ මීමැස්සොත් එක පොදියට පුංචි රණ්ඩුවක් වගේ. මේ ගුරු පාර දිගේ ඉස්සරහට ඇදුණු මට මුණ ගැහුණු මේ ලස්සන සිදුවීම් අපේ ජීවිතත් එක්කත් සම්බන්ධ දෝ කියලා මට හිතුණා. අර ලස්සන පාට පාට මල් වගේ එක එක ජාතියේ දක්ෂතාවලින් පිරිච්ච අපේ ජීවිත අපිට කාලෙන් කාලෙට ආපු ප්‍රශ්නත් එක්ක අර පරවුණු මල් ගානට වැටුණ දෝ කියලා හිතුණා. මං දක්ෂ බව දැනගෙන මගෙන් ඒවා මිලට ගන්න ආපු ගැනුම්කරුවෝ මං මගේ ප්‍රශ්නත් එක්ක ඔට්ටු වෙවී ඉන්නවා දැකලා මාව පහු කරන් වෙන දක්ෂයෝ හොයන් ගියා නේද දෙයියනේ කියලා මට එක පාරටම මතක් වුණා. ගුරු පාරෙන් ආපිට හැරුණු මම දඩිබිඩියෙම ගෙදර එන්න පිටත් වුණේ අතර මග මං නතර කරලා දාලා තිබුණු වැඩ ටික ආයෙත් ඉක්මනින්ම පටන් ගන්න හිතාගෙන. මේ ලස්සන සොබාදහමට ආදරය කරන්න පටන් ගන්න. මේ සොබාදහම ජීවිතය ගැන හරි වටින පාඩම් අපිට හරි සරලව ආදරෙන් කියලා දෙනවා. චුට්ටක් හිතන්න ඔයත් ඔයාගේ ප්‍රශ්නත් එක්ක ඔට්ටු වෙවී ඉන්න ගත්තු කාලය දැන් හොඳටෝම වැඩියි කියලා ඔයාට හිතෙනවා නම් ඉක්මනින්ම ආපිට හැරෙන්න. නතර කරපු තැනින් ඔයත් ඔයාගේ වැඩ ආයෙත් ඉක්මනින්ම පටන් ගන්න. ඔයා ගොඩක් දක්ෂ බව මතක තියාගන්න. ඔයාගේ දක්ෂතා මිලට ගන්න එන ගැනුම්කරුවන්ට ආපිට හැරිලා යන්න මින් පස්සේ නම් ඉඩ තියන්නේ නෑ කියලා ඔයා ඔයාටම අද පොරොන්දුවක් දෙන්න. तू ही तो जन्नत मेरी, तू ही मेरा जुनूं, तू ही तो मन्नत मेरी, तू ही रूह का सुकून, तू ही अखियों की ठंडक, तू ही दिल की है दस्तक, और कुछ ना जानूं मैं, बस इतना ही जानूं, तुझ में रब दिखता है यारा मैं क्या करूं, तुझ में रब दिखता है यारा मैं क्या करूं, सजदे सर झुकता है यारा मैं क्या करूं, तुझ में रब दिखता है यारा मैं क्या करूं।